Welcome to ePal channel. eBay videos. ගොඩක් කටය දකින්න ඇති ඔප්ෂන් එකක් enable වෙලා තියෙන videos upload කරන්න. ඉතින් මේක හොඳ නරක මොනවාද? The good, the bad and the ugly. ඔය හැම දෙකම තියෙනවා. ඉතින් දැන් මෙතන direct shipping කරන කට්ටියට හොඳයි. direct shipping කරනවා හොඳයි. තමන්ගේ item එකක් කරනවා හොඳයි. තමන්ගේ item එක ළඟ නැතුව වෙන කෙනෙක්ගෙන් කරනවා නම් ඒක තමන්ට ආවේනික item එකක් නම් හොඳයි. හැබැයි drop shipping කරද්දී වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා කියන්නේ අපි රිස්ක් එකට අත වෙනීම. A best option to have අනිවාර්යයෙන්ම හොඳ ඔප්ෂන් එකක් තියෙන්න. ඇයි ඒ කස්ටමර් කෙනෙක්ට පුළුවන් ඒක හොඳ ආකාර බලන්න. දැන් අපි සපත්තුවක් ගන්න ගියත් සාමාන්‍ය ජීවිතේදී අපි සපත්තුව කකුල ඇතුළට දාලා බලනවා, දිව එළියට අරන් බලනවා, ඇතුළේ සෝල් එක කොහොමද බලනවා, පෙරලා බලනවා ඔය ඔක්කොම. ඉතින් ඔය ටික හරියාකාරව 360 කැරකෙන විදියට වගේ ඕන විදියකට වීඩියෝ එකක් දාන්න පුළුවන්. එතකොට අපි AliExpress එකේ ගිහිල්ලා දැක්කම බහුතරයකට පළවෙනිම ෆොටෝ එක වීඩියෝ එකක් හැටියට ඒගොල්ලෝ අප්ලෝඩ් කරලා තියෙනවා. රයිට්. ඒක අපිට ගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. හැබැයි ඕකෙදි අපි කී දෙනෙක් ඔක ගන්නවද? ඉමේජ් එකක් කොපි කරන එක ටිකක් අපි හිතමු ඕකේ කියනවා නම් වීඩියෝ එකක් කොපි කරද්දී කොහොමද? වීඩියෝ එකක් ගොඩක් විදිහට තුරට එක්කෙනෙක්ට ආවෙනික වීඩියෝ එකක් තමයි ලැබෙන්න ඕන. ඒක කරන්න බැරුව නෙමෙයි. කරන්න පුළුවන්. හැබැයි රිස්ක් එක වැඩි. මොකද දැන් eBay කිනුත් ඔය වගේ ඔප්ෂන් දෙන්නේ මේවා කරන්නේ දෙපැත්තක් තියෙනවා. රිස්ක් එකක් බලනවා, රිස්ක් එක අඩු කරගන්න විදියට බලනවා, ඊට අමතරව හොඳ කට්ටියව ඉදිරියට ගන්න බලනවා. එතකොට මේකෙදි කරන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. අන්න ඒ දි කරගත්තොත් ඔය තියෙන වීඩියෝස්ම අප්ලෝඩ් කරගන්න පුළුවන්. right. But an issue for dropshipping. Dropshipping වලට issue එකක් තමයි අර කලින් පැහැදිලි කරා වගේම. ඉතින් ඔයා ඒක එහෙම් පිටින්ම අරගෙන 10 දිනක් දානවා නම් එක එකම දැන් අපි කොහොමද copy කරන එකනේ කරන්නේ. කොහොමදත් copy කරලා දානවනේ එකම image එකේ. ඒතොර images ටිකක් හොයනවා නම් ඒක feedback වල තියෙන images ඒ වලින් කරන්න පුළුවන්. එතකොට මේ option එකේදී මොකද කරන්න පුළුවන්? copied videos ඒක තමයි අපි කරන්නේ. මේකේදී ඔයාලට පුළුවන් දැන් දාලා තියෙන වීඩියෝ එකට අමතරව වීඩියෝ එක සිලකින් ඉල්ල ගන්න. ඒක අර ඒකයි කියන්නේ සෙලර් කෙනෙක් අප්‍රෝච් කරලා මුලින්ම එයාත් එක්ක කතා බහ කරලා එයාව අඳුරගෙන ඉන්නකොට. එතකොට එයාට කියන්න right මට ඔච්චර මේ HD quality ඒ වගේ වීඩියෝ එකක් ඕනේ නැහැ. You just film it. ඒ කියන්නේ product එක අතේ තියාගෙන film කරලා මට WhatsApp කරන්න නැත්නම් WeChat එවන්න. නැත්නම් email කරන්න. ඒ ඇති. මං හිතන්නේ ඒක තමයි හොඳම දේ. මොකද අච්චර ලොකුවට කරන්න ඕනේ නැහැ. එතකොට දැන් කවුරු දැක්කත් වෙනවා බලනවා ඔයා මේ මාස් ප්‍රොඩක්ෂන් කරනවා ඇති මේ වගේ හොඳ ක්වොලිටි එකට දාන්න කොහොම මොකනක්ද තියෙන්නේ. ඒතර eBay එක මොන අවස්ථාවකදී හරි ඔයාගේ ඒ වගේ එකක් අප්ලෝඩ් කරලා කිව්වොත් right අපිට දැන් ඔයා වීඩියෝ එකක් දාන්න පුළුවන්ද? eBay එකෙන් ඒ 1 to 1 අහන්න පුළුවන් මේ මොකක් හරි account එක restrict කරලා කියන්න පුළුවන් right ඔය product එකේ වීඩියෝ එකක් දැන් ඔයාලට අප්ලෝඩ් කරන්න පුළුවන්ද මෙන්න link එක කියලා දෙන්නත් පුළුවන් නැත්නම් revise කරලා අප්ලෝඩ් කරන්න කියනවා ඒ වෙලාවට මොනව කරන්නද ඉතින් ඒ වගේ නෙමෙයි මොකද ඒක ඒගොල්ලන්ට තේරෙනවා මොකද්ද කියලා එතකොට අර අවස්ථාවේදී අර වගේ එකක් ගන්න ඕන ඒක ඕන කෙනෙක්ට පේනවා naturally ගන්න වීඩියෝ එකක් කියලා දැන් අපි දැන් මම මුලින්ම මගේ වීඩියෝස් වල කියලා තියෙනවා අපි ෆොටෝ එකක් ගත්තීත් අපි අල්ල උඩ තියාගෙන ගන්න පුළුවන් නම් ෆොටෝ එකක් ඒක දන්නවා එතකොට තමන්ගේ දෙයක් මේ වගේ කරන්න කියලා. එතකොට එච්චර ලොකු quality වීඩියෝස් දාන්න යන්නත් එපා. සාමාන්‍ය quality එකේ දාන්න මොකද කෙනෙක්ට ඒක බලන්න පුළුවන් විදිහට. කෙනෙක් කියන්නේ direct shipping කරන ඔයාගේ ලොකු මේකක් තියෙනවා නම් එයාට supply එකක් තියෙනවා නම් එයාට දෙන්න පුළුවන් නම් option මේ ඉල්ලපු අවස්ථාවක කිසි ප්‍රශ්නයක් නැහැ හොඳ quality එක දැම්මට. හැබැයි අපි බහුතරය කරන්නේ drop shipping නිසා ඒගොල්ලෝ අර විදිහට කරා නම් හරි. අනිත් දේ තමයි දැන් මෙතනදී සෙලර්ව contact කරගන්න සෙලර්ට වැඩි සෙලරකුත් නැහැ ඔක විතරයි තියෙන්නේ කියලා ඔයාට පුළුවන් පොඩ්ඩක් ඔළුව කල්පනා කරලා පොඩි වැඩ ටිකක් කරන්න මොනවද? If possible edit the video with buyer pictures. ඔය රිවිවර්ස් වලට ගියාම බයර්ස්ලා ගත්ත පික්චර්ස් තියෙනවා ඕන තරම්. ඉතින් ඕක වීඩියෝ එක මේ මොෂන් වීඩියෝස් වෙන්න ඕනේ නැහැනේ. ඔයාට පුළුවන් ඒක මොනවාද පික්චර්ස් වලින් හදපු වීඩියෝ එකක් හදන්න. බොහොම ලේසියෙන් හදන්න. වැඩි ඕනේ නැහැ. දැන් මම මේ කරනවා PowerPoint එකේ දාලා ස්ක්‍රීන් රෙකෝඩර් එකක් දැම්මත් වීඩියෝ එකක්. ඉතින් ඒක අප්ලෝඩ් කරත් ඇති. මොකද ඒ කියන්නේ සවුන්ඩ් එකක් දාලා ඒ වගේ ඔයාගේ ඇට්‍රැක්ට් විදිහට කරගන්න දැන් මේ බේසික් ටික කියනවනම් ඉතින් ඒකෙදි ඔයාට පුළුවන් වෙයි අපි නොදැනුවත්වම කස්ටමර් කෙනෙක්ට බලන්න පුළුවන් දේවල් ටික ඉතින් මේව කර නිර්මාණය කරලා දෙන්න. ඒතර මොෂන් වීඩියෝ එකක් වෙන්න අවශ්‍ය නැහැ. පික්චර්ස් එක වුණත් ඒක කරන්න පුළුවන්. ගැලරි එකක් ප්ලේ වෙන්න වගේ දාන්න පුළුවන්.
ඉතින් එතකොට ඒකෙදි අර යුනික් ෆොටෝස් ටිකක් නේ ලැබෙන්නේ. ඉතින් ඕකෙදි හොඳට කල්පනා කරන දැන් මම මේක කිව්වට පස්සේ ඔක්කොම ගිහිල්ලා ඒක කරොත් එතනක් තියෙනවා. ඉතින් තමන් යුනික් වෙන වීඩියෝ එකක් හදාගන්න දැනගන්න ඕනේ. ඒ යුනික් වීඩියෝ එක කියන්නේ තමන්ට විතරක් ආවෙන එක. එතකොට අන්න ඒ වීඩියෝ එකක තාම අපි දන්නේ නැහැ වීඩියෝ වල කොච්චර මේවා තියෙනවද කියලා පොඩි වෝටර් මාක් එකක් දැම්මත් ප්‍රශ්නයක් නැහැ. දැනට නම් මොකුත් එහෙම මම නම් හිතන්නේ ඉෂුව එකක් වෙයි කියලා. ඔයාගේ ස්ටෝර් නේම් එකේ වෝටර් මාක් එකක් දැම්මොත් කාටවත් කොපි කරන්නත් බෑ. ඒතර එක යුනික් කොහොමද? ඒතර කවුරුත් එක මුකුත් කියන්නේ නැන්නෙත් නැහැ. ඉතින් ඔය වගේ ඉතින් මේකේ කලින් කිව්වා වගේ a good option to have. හොඳ ඔප්ෂන් එකක් තියෙන්න ඕන හොඳ ඔප්ෂන් එකක්. ඒක හරියාකාර මේව කරන්න ඕන අර විදිහට ඩවුන්ලෝඩ් කරලා කෙලින්ම අප්ලෝඩ් කරන්න ගියොත් ගැටලු සහගතෙන් ඕන තරම් මතුවේ ඔයාටම තේරෙයි මේක දිගටම කරගෙන යන්නත් බෑ කියලා. මොකද මේ ප්‍රශ්න එනවා eBay එකෙන් අහයි ඔක්කොම අහනවා. මේ කොහෙන්ද මේව කරන්නේ මොනවාද කියලා. අපි item normally list කරලත් අපි verifications අහනවා නම් videos දැම්මට පස්සේ කොච්චර verifications ආයේද. හොඳ option එකක් කලින් කිව්වා වගේ eBay ගොඩාක් කාලයක් තිස්සේ ඔක මම හිතන්නේ forum වල කතා කරලා තිබ්බා ගොඩාක් කට්ටිය මේව කරලා තිබ්බා video option එකක් දෙන්න කියලා. ඒක දීලා තිනවා. ඒතර අපි දැනගන්න ඕන අපි dropshipping ප්‍රජාවක්නේ වැඩිපුරම ඉන්නේ. අපි දැනගන්න ඕන නම් මොකද කරන්නේ. එතකොට direct shipping කට්ටියගේ ඒ ටික මම මතක් කරන්නම් කියන්නම් direct shipping කරන කෙනෙක් නම් හොඳ වීඩියෝ එකක් මේව කරගන්න දැන් එයාගේ ප්‍රොඩක්ෂන් එකක් තියෙනවා අපි හිතමු ලේස කටින් කරන කෙනෙක් නම් ලේස කටින් හරි ලේස වලින් හරි මොනවා හරි ෆ්‍රේම්ස් හදන කෙනෙක් නම් මොනවා හරි කරන කෙනෙක් නම් ඒ යන ක්‍රියාවලියෙම යාට පෙන්වන්න පුළුවන් from start to මේ production එකේ end වෙනකම් ලොකු දිගය වනේ බොහොම short අතරින් පතර අරගෙන මේ පෙන්වන්න පුළුවන්. අන්නේ ක්‍රියාවලිය දන්නවා මේගොල්ලෝ දන්නවා right. මේක මෙන්න මේ විදිහට නිෂ්පාදනය වෙන්නේ. මේක ඉන්ඩිවිජුවල් නිෂ්පාදනය වෙන්නේ. ඒතර ඔයා සූක්ෂම විදිහට දැනගන්න ඕනේ මේක කොහොමද මාකට් කරගන්නේ කියලා. ඉතින් එතනදී ඔයාගේ මේකත් දාලා කතා කරනවද? ඉතින් ඒක එතනින් එහාට වෙන්නවද? බලමු මෙතනින් ඩෙවලොප් වෙනකොට කොහොමද වීඩියෝස් වලින් තව ඉෆෙක්ටිව් විදිහට කරන්න කියලා. ඉතින් මේක ආරම්භයක් විදිහට අපි මූලික විදියට අර දේවල් ටික නොකර කරන්න එතකොට ගැටලු සහගත ගොඩක් අඩු වෙයි මේ යුනික් දෙයක් එළියට දාගන්න වාතාවරණය ගොඩක් හදාගන්න හැකියාව තියෙනවා right සෙලර්ගෙන් මේවා රික්වෙස්ට් කරලා යා දෙනවනම් ගොඩක් හොඳයි මොකද ගොඩක් ඉන්නවා දැන් කට්ටිය සෙලර්ස්ලත් එක්ක ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි කතා කරලා මේව කරන ඉතින් බොහොම සිම්පල් එයාත් කැමති යාගේ වීඩියෝ එකක් එළියට මේව කරන්න හැබැයි අර මාස් ප්‍රොඩක්ෂන් තියෙන කෙනෙක් නම් ඔයා අඳුරන්නේ නැත්තම් වැඩිපුර එයා මේ රෙස්පොන්ස් එකක් දෙන එකක් නැහැ. ඉතින් ඒකයි අර මුලින්ම කියන්නේ සෙලර් කෙනෙක්ව අප්‍රෝච් කරලා තියෙන එකෙන් මේ වගේ වාසිය අපිට අත්පත් කරගන්න පුළුවන්. අන්තිමේටම කියන්න තියෙන්නේ the good හොඳටම හොඳයි the bad උත් තියෙනවා the ugly කියන අන්තිමේට restriction වෙන්නත් පුළුවන්. මේ තුනම මේක ඇතුළේ තියෙනවා. ඉතින් famous picture මේ ෆිල්ම් එකක් මේක. ඉතින් මම හිතනවා කට්ටිය බලලා ඇති කියලා. ඉතින් ඒක තමන්ට වාසිදායක විදිහට හරව ගන්න තමන් දැනගන්න ඕන වෙන කවුරුත් නෙමෙයි දැනගන්න ඕන. ඉතින් ඒකට අවශ්‍ය කරන දේවල් ටික තමයි මම මෙතනින් පැහැදිලි කරේ. ඉදිරියට අපි වීඩියෝස් කොහොමද වෙන්නේ මේවල හයිට්ස් මොනවාද ලෝස් මොනවාද කී හයිස් ඇන්ඩ් ලෝස් ඒතර කී ෆැක්ටර්ස් මොනවාද මේ ඔක් ගැන කතා කරමු. එතකොට පටන් ගැනීමක් වශයෙන් මම කිව්වේ ඒකයි. බොහොම පරිස්සමෙන් මේව කරගෙන යන්න. right හිතනවා ගොඩක් කටේ තියෙන ප්‍රශ්නකට උත්තරයක් ලැබෙන්නේ නැති කියලා. good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel. අපි සිත් channel එකේ පැල් hub එකත් subscribe කරන්න. යක්ෂයා channel එක තියෙනවා යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට යන ඔබට ජය and all the very best bring modern Sri Lanka happy selling